හොඳයි ආයිබෝන් දරුවනේ අද අපි ඔයගලන්ට සාකච්ඡා කරන්න ස්වභාව නිෂ්පාදන පාඩමේ සාග ප්‍රභවයකින් සංඝටක නිස්සාරණ කර ගැනීමේ ක්‍රමවේදයක් පිළිබඳව අපි දන්නවා ක්‍රමවේද අපි කිහිපයක් මේ පාඩම අපි සාකච්ඡා කරනවා ද්‍රාවක මගින් නිස්සාරණය ඊට පස්සේ ආසවනය මගින් නිස්සාරණය හා තෙරපීම් මගින් නිස්සාරණය කතා කරන මේ එකක යටතේදී අද මම ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නේ ආසවණය කියන මූලධර්මයේ භාවිතා කරලා කොහොමද සාක ප්‍රභවයක තියෙන සංඝටකයක් වෙන් කරගන්නේ කියලා. අපි බලමු කොහොමද ආසවන මූලධර්මය සංඝටක වෙන් කර ගැනීම සඳහා භාවිතා කරන්නේ කියන එක. දරුවනේ අපේ මේ එකකේ යටතේ අපි කතා කරනවා ආසවන ආකාර කිහිපයක්. එකක් තමයි සරල ආසවණි. ඒ කියන්නේ ජලය සමග සාක ද්‍රව්‍ය මිශ්‍ර කරලා රත් කරනවා. රත් කරලා පස්සේ ඒ රත් කිරීම හරහා සාක ප්‍රභවයේ තියෙන පටක විනාශ වෙලා වාෂ්පශීලී සංඝටක වෙන් වෙනවා. වාෂ්පශීලී නොවන සංඝටක වලින්. ඒක තමයි සරලාසවණය කියලා සරලව කියන්නේ. දෙවෙනි එක හුමාලාසවණය. මේ හුමාලාසවණයද අපි කරන්නේ සාක ද්‍රව්‍ය හුමාලයත් එක ගැටෙන සලස්සනවා. එතකොට මොකද වෙන්නේ? සාක ද්‍රව්‍ය කලින් වගේ පටක විනාශ වෙලා ඒ පටක වල තියෙන වාෂ්පශීලී සංඝටකයි සාක ද්‍රව්‍යයේ තියෙන වාෂ්පශීලී නොවන සංඝටකයි වෙන් කරගන්න අපිට හුමාලාසවණය කියන මූලධර්මය භාවිතා කරන්න පුළුවන්. තුන්වෙනි ආකාරය භාගික ආසවණි. ඒත් මේ භාගික ආසවන මූලධර්මයේදී වෙන්නේ වාෂ්පශීලීම සංඝටක කිහිපයක් තිබුණොත් ඒ සංඝටක එකිනෙක වෙන් කර ගැනීම සඳහා අපට භාගික ආසවන කියන මූලධර්මය භාවිතා කරන්න පුළුවන්. බලමු අපි එකින් එක නැවත සාකච්ඡා කරලා මුලින්ම අපි යමු සරල ආසවණිය ගාවට. එතම සරල ආසවණිය කියලා කියන්නේ පුතාලා මේ ආසවන මූලධර්ම වල තියෙන සරලම ආකාරය. සරලම ආකාරය තමයි අපි මේ සරල ආසවණිය කියලා කියන්නේ. මේකෙදි වෙන්නේ අර මම කලින් කිව්වා වගේ සාක ප්‍රභවයක තියෙන වාෂ්පශීලී නොවන සංඝටක වලින් වාෂ්පශීලී සංඝටක වෙන් කරගන්න පුළුවන් අපිට මෙම ක්‍රමවේදය භාවිතා කරලා. වාෂ්පශීලී නොවන සංඝටක වලින් වාෂ්පශීලී සංඝටක වෙන් කරගන්න පුළුවන්. අපි බලමු පුතාලා මේකේ ඇටෝම සම්බන්ධ ඇටෝම ගැන පොඩ්ඩක් සලකලා බලමු. මෙන්න මේ වගේ ඇටෝමක් අපිට දකින්න හම්බ වෙනවා පුතාලා. ඒකේ ඔබට පේනවා මේකට අපි කියන වටාඩි ප්ලාස්කුව. වටාඩි ප්ලාස්කුවට තමයි අපි සාක ද්‍රව්‍ය දාන්නේ. සාක ද්‍රව්‍ය දානවා. ඒ වගේම ජලයත් එකට මිශ්‍ර කරනවා. ජලය මිශ්‍ර කරලා අපිට තාපන මූලවයක් භාවිතා කරලා අපි තාපය ලබා දෙනවා කෙලින්ම. එතකොට මොකද වෙන්නේ? මේ සාක ප්‍රභවයේ තියෙන සාක කොටස් වල තියෙන සාක පටක විනාශ වෙලා ඒකේ තියෙන වාෂ්පශීලී සංඝටක ටික වාෂ්ප කලාපයට එකතු වෙනවා. ඒ එකතු වෙන වාෂ්පය මෙන්න මේ වගේ අපිට පුළුවන් ලීබික් කන්ඩෙන්සරය හරහා අරගෙන යන්න. ඒතකොට ලීබික් කන්ඩෙන්සරෙ මොකද වෙන්නේ? තාපය නිදහස් කරලා ඒක සිසිල් වෙනවා. සිසිල් වීම නිසා ද්‍රවයක් බවට පත්වලා මෙන්න මේ පහකින් අපිට එකතු කරගන්න පුළුවන් ප්ලාස්කුව තුලට අපි ඒක නිස්සාරකය කියලා කියන එකතු කරගන්න කොටස. එතන මේ නිස්සාරකයේ පුතා කොටස් ස්තර දෙකකින් සමන්විත වෙන්න පුළුවන්. එක ස්තරයක් තමයි ජලයේ ස්තරය. අනිත් ස්තරය අපි අර වෙන් කරගත යුතු සංයෝගයේ අඩංගු ද්‍රාවකය. අපි සගන් තෙල් කියලා අපි ලියමු. සගන් තෙල් වෙන්න පුළුවන්. අපි ඉගෙන ගත්තා ද්විතීයික පරිචිත පාඩමේ සාක ප්‍රබෝල අඩංගු වාෂ්පශීලී ජලයේ දිය නොවන සංඝටක අපි කිව්වා සගන් තෙල් කියලා. සගන් තෙල් අපිට නිස්සාරණය කරගන්න පුළුවන් මෙන්න මේ ක්‍රමවේදය හරහා. ඔබට පේනවා මේකේ උෂ්ණත්වමානයක් සවි කියලා තියෙනවා. උෂ්ණත්වමානයක් සවි කිරීමේ අරමුණ තමයි පුතාලා ඒ වාෂ්පයේ අපි තාපාංකය දන්න නිසා අපිට මේ ඉවත් වෙන්නේ ඒ අදාළ සංඝටකයේද කියලා අපි හඳුනා ගන්න පුළුවන් උෂ්ණත්වමානය හරහා. ඒ වගේම තමයි මේ තවත් පොඩි විශේෂත්වයක් තියෙනවා. මේක වාෂ්ප එකතු වෙලා මේක පුපුරා යන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යෙන් මේකේ එක්කලවරක් වායු ගෝල නිරාවරණය වෙලා තියෙනවා. එතකොට මේක ආරක්ෂිත වෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් මේකෙදී ආරක්ෂිත නලයක් මේකට මෙන්න මේ උපකරණ සවි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. හැබැයි ඒ ආරක්ෂිත නලයක් ඇතුළු කරන අනිවාර්යෙන් ආරක්ෂිත නලය මේ ජලය අඩංගු සාකපට්ට තුලම ගිල්වන්න ඕන. ඒ ගිල්වීම හරහා අපිට පුළුවන් වායු ගෝල පීඩනය ඇතුළේ පීඩන සමාන කරන්න. එමගින් මේකේ ඇති වෙන ගැටලුව අපිට අවම කරගන්න පුළුවන්. දැන් අපිට තේරෙන්න ඇති අපි සරලාසවණය මොකටද භාවිතා කරන්නේ? සාක ප්‍රභවයක තියෙන වාෂ්පශීලී නොවන සංඝටක වලින් වාෂ්පශීලී සංඝටක වෙන් කරගන්න. අපි ඒකද කරන්නේ මම නැවත පැහැදිලි කිරීමක් කරොත් නේද? සාක ද්‍රව්‍ය ටික
පටාලි ප්ලාස්කෝට එකතු කරනවා අපි. එතකොට අපි තාපය ලබා දෙනවා. එතකොට මොකද වෙන්නේ? සාග පටක විනාශ වෙලා ඒ සාග පටක වල තියෙන වාෂ්පශීලී සංයෝග නිදහස් වෙනවා. ඒ නිදහස් වන සංයෝගය කන්ඩෙන්සර් තුල සිසිල් වෙලා අපිට ද්‍රවයක් විදිහට ලබා ගන්න පුළුවන්. ඒකේදී අපිට ස්තර දෙකක් ලැබෙන්න පුළුවන් ජලය හා සගන්තල ස්තර. අපිට මේ කේන්ද්‍ර අපසරණීය හෝ වෙන ක්‍රමවේදයක් භාවිතලා අපිට පුළුවන් මේ ස්තර දෙක වෙන් කරගන්න. මේකෙත් අර කලින් සඳහන් කරා වයි කන්ඩෙන්සරේ පුතාලා පොඩි වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? වෙනසක් නෙමෙයි මේ අපි මේකට ජලය ඇතුල් කරන්නේ පහලින්. ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා. මොකද්ද හේතුව? ජලය පහලින් ඇතුල් කිරීමේදී මොකද වෙන්නේ? මේ කන්ඩෙන්සරයේ තුල ජලය ටික වේලාවක් හැදිලා තියෙනවා. ඒ නිසා තාපය ඉවත් කිරීම කාර්යක්ෂම වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මතක තියාගන්න සරල ආසවනයේදී හුමාල ආසවනයේදී අවස්ථා දෙකේදී අපි ජලය ඇතුල් කරන්නේ භාගික ආසවන කියන මූලධර්මයේදී නැත්නම් අපි මීට කලින් වීඩියෝ එකේ සාකච්ඡා කරපු සොක්සර් නිස්සාරණ ක්‍රමවේදයේදී අපි ජලය ඇතුල් කරන්නේ කන්ඩෙන්සරයට පහළින්. ඒ අරමුණ තමයි කන්ඩෙන්සරය තුල ජලය රැඳෙන කාලය වැඩි කරගන්න. ඒ වැඩි කර ගැනීම හරහා අපට වැඩි තාප ප්‍රමාණයක් ඉවත් කරගන්න පුළුවන්. නැත්නම් තාපය ඉවත් කිරීමේ ක්‍රියාවලිය කාර්යක්ෂම වෙනවා. දැන් අපි බලමු ඊළඟ මාතෘකාවට යමු. අපි මෙන්න මේ සරල ආසවනයේ තියෙන වාසි මොනවාද කියලා බලමු. මේ සරල ආසවනයේත් භාගික ආසවනයේත් වෙන වෙනම වාසි හඳුනා ගන්න පුළුවන්. අපිට ඒවා ප්‍රශ්න පත්‍රය අහන්න පුළුවන්. පළවෙනි වාසිය තමයි පුතා මේක සිතාම සරල ක්‍රමවේදයක් තියෙන්නේ. ඉතින් ක්‍රමවේදය සරලයි, ඊටාම පහසුයි. ඒක තමයි ප්‍රධානම වාසිය මෙන්න මේ ක්‍රමේ අපිට දකින්න හම්බ වෙන්නේ. ඒ වගේම භාගික ආසවනයේ ක්‍රියාවලියට අපි වැඩි තාප ප්‍රමාණයක් වැය වෙනවා. ඒ නිසා භාගික ආසවනයේ ක්‍රියාවලියට සාපේක්ෂව වැඩි බල ශක්තියක් සඳහා වැය වෙනවා. ඒ කියන්නේ වියදමක් වැඩි වෙනවා. එතකොට අපිට සංසන්දනය කරන්න ආවොත් භාගික ආසවනයයි සරල ආසවනයේ තියෙන වාසි අවාසි සාකච්ඡා කරන්න කිව්වොත් අපිට මේකෙදි කියන්න පුළුවන් මොකද්ද? ඊටාම සරල ක්‍රමවේදයක් තියෙන්නේ. ක්‍රමවේදය සරලයි, ඊටාම පහසුයි. ඒ වගේ බල ශක්තිය භාගික ආසවනයට සාපේක්ෂව අඩුයි. ඒ වගේම අඩු කාලයකින් මේ වාෂ්පශීලී සංඝටක අපිට වෙන් කරගන්න පුළුවන්. අපිට ඒ සඳහා වැය වෙන කාලය අඩුයි. එහෙනම් අඩු කාලයකදී අපිට මේක වෙන් කරගන්න පුළුවන්. අපි බලමු මේ ක්‍රමයේ තියෙන අවාසි මොනවාද කියලා. අවාසි කියපුවත් අපිට හඳුනා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි තාප අස්ථායි සංයෝග වෙන් කරන්න මේක යොදා ගන්න බෑ. හේතුව මොකද අපි මේකේ කෙලින්ම අපි වටාඩි ප්ලාස්කෝට තාපය ලබා දෙනවා. ඒ නිසා මොකද වෙන්නේ? තාප ස්ථායි සංයෝග කියන අස්ථායි සංයෝග තිබුණොත් ඒවා වියෝජන ලක් වෙන්න පුළුවන්. වියෝජනේ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි සමහර තාප ස්ථායි සංයෝග අස්ථායි සංයෝග තාපයේ හැමුවේ බහු අවයවීකරණයට ලක් වෙන්න පුළුවන්. ඒ නිසා අපි මෙන්න මේ ක්‍රමවේදයේ අවශ්‍යයක් කියලා මේක දකිනවා. තාප අස්ථායි සංයෝග වෙන් කරන මේ ක්‍රමවේදය යොදා ගන්න බෑ අපට. ඒ වගේම සදා හුමාලාසුන්ට වඩා වැඩි බල ශක්තියක් මේකට වැය වෙනවා. ඒකත් අපිට අවශ්‍යයක් කරන සාපේක්ෂව. ඒ වගේම තමයි හුමාලාසවනි වගේ අපිට මේක උෂ්ණත්වය පාලනය කරගන්න බෑ. තාපය පාලනය කරගන්න බෑ. ඒ හුමාලාසවනිද අපිට තාපය පාලනය කරගන්න පුළුවන්. අපිට තාපය පාලනය කරගන්න බෑ මෙන්න මේ ක්‍රියාවලියේදී. ඒ වගේම තමයි පුතාලා භාගික ආසවනයට සාපේක්ෂව මේ ක්‍රමවේදයේ තියෙන අපද්‍රව්‍ය ප්‍රමාණය වැඩි. අපිට භාගික ආසවන මූලධර්මයේදී අදාළ සංයෝගයේම වැඩි ප්‍රමාණයක් ඉපදවා ගන්න පුළුවන්. කියන අපද්‍රව්‍ය අඩු සංයෝගයක් වෙන් කර කියන්නේ බවට පත් කර ගන්න පුළුවන් භාගික ආසවන කියන මූලධර්මයේ හරහා. ඒකත් අපිට අවාසියක් විදියට සලකන්න පුළුවන්. දැන් අපි යමු දෙවෙනි ආසවන මූලධර්මයට කුමාල ආසවනය. කුමාල ආසවනය. කුමාල ආසවනය අතරම භාවිතා කරන්නේ වාෂ්පශීලී සංඝටක හා සංඝටක වලින් වාෂ්පශීලී නොවන සංඝටක වෙන් කර ගන්න තමයි සරල ආසවනය වගේ කුමාල ආසවනෙත් අපි භාවිතා කරන්නේ. ඒතර ඒකෙදි මොකද වෙන්නේ? වාෂ්පශීලී නොවන සංඝටක ප්ලාස්කුවේ ඉතුරු වෙනවා. වාෂ්පශීලී සංඝටක අපි වාෂ්ප කරලා වෙන් කර ගන්නවා. ඒක තමයි කුමාල ආසවනය වෙන සරලම සංසිද්ධිය. ඒ වගේම අපි සරල ආසවනයේදී භාවිතා කරන මූලධර්මයේදී උනේ තාප අස්ථායි සංයෝග වෙන් කරගන්න බැරි වුණා. මොකද හේතුව තාපය ලබා දීමේදී තාපය නිසා ඒ සංයෝග වියෝජන ලක් වෙන්න පුළුවන් නිසා. හැබැයි හුමාල ආසවනයේදී වෙන්නේ අපි තාපය පාලනය කිරීමක් සිදු කරනවා. ඒ නිසා සාගපත්‍ර වල ලැබෙන්නේ සෙල්සියස් අංශක 100 තියෙන
උෂ්ණත්වයක් කියන්නේ තාපයක් පමණයි. ඒ නිසා තාපය පාලනය කරගන්න නිසා තාප අස්ථායි සංයෝග වෙන් කරගන්නත් අපිට මෙන්න මේ කුමාලාසවන කියන මූලධර්මය භාවිතා කරන්න පුළුවන්. අපි බලමු මේ ඇටෝමක් කොහොමද තියෙන්නේ කියන එක ඔබට පේනවා. සරල ආසවන ඇටෝමට වඩා පොඩි වෙනසක් තියෙනවා මේ ඇටෝමේ. මොකක්ද මේ වෙනස? අපි වෙනම හුමාලය ජනනය කරගන්නවා හුමාල ජනකයක් භාවිතා කරලා. ඔබට පේනවා මේ තියෙන හුමාල ජනකය. හුමාල ජනකයට ජලය දාලා අපි රත් කරලා අපි හුමාලය නිපදව ගන්නවා. ඒ නිපදවන හුමාලය තමයි අපි ගෙනල්ලා මේ වටාඩි ප්ලාස්කුවේ තියෙන සාක පත්‍ර වලට ගැටෙන්න සලස්වන්නේ. සාක පත්‍ර වලට ගැටෙන්න සලස්වන්නේ ඒ අනුව තමයි මෙතන මේක නම් මේ පින්තූර නම් බන්සන් 1000කින් රත් කරනවා. හැබැයි බන්සන් 10 රත් කරන්න ඕනේ නැහැ සමහර අවස්ථාවල. බන්සන් 10කින් නැතුව අපට කෙලින්ම තාපය ලබා දෙන්න පුළුවන්. හැබැයි මෙතන බන්සන් 10 රත් කරත් පුතාලා මෙන්න මේ වගේ වෙන්න බෑ. මෙතන නිල් පාට දැල්ලක් තියෙන. මේ දැල්ල අනිවාර්යයෙන්ම ඉතා අඩු තාපයක් විය යුතුයි. ඒක නිසා මේක භාවිතා නොකරවයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මේ බන්සන් 1000කේ. අපිට අවශ්‍ය තාපය පාලනය කරගන්න. ඒ නිසා අපිට මේ හුමාලය භාවිතා කරලා පුළුවන්. මේ සාක් කොටස් වල තියෙන වාෂ්පශීලී සංඝටකය වාෂ්ප කරගන්න පුළුවන්. හුමාල ජනකයේ නිපදවන හුමාලය අපි සාක පත්වල කැඩෙන සලස්සලා ඒ සාක පටක විනාශ වුණාට පස්සේ සාක පටවල තියෙන වාෂ්පශීලී සංඝටක ටික වාෂ්ප කලාපයට එකතු වෙනවා. ඒ වාෂ්පය මේ වගේ කන්ඩෙන්සරයක් තුළ දිසිල් කරලා අපිට පහලින් ලබා ගන්න පුළුවන් මොකද්ද? කියන වාෂ්පශීලී සංඝටක ද්‍රවයක් විදිහට අපිට ලබා ගන්න පුළුවන්. ඒකට සගන්තය ලබා ගන්න පුළුවන්. සගන්ධ තෙල් අපි වෙන නිස්සාරකය කියලාත් කියනවා. නිස්සාරකය ලබා ගන්න පුළුවන්. මේ වෙන් කරගත්ත නිස්සාරකයේ අපිට පුළුවන් තියෙන ස්තර දෙකක් ආවොත් ඒ කියන්නේ ජලීය ස්තරයයි සගන්ධ ස්තර දෙකක් ලැබෙන්න පුළුවන්. මේ කේන්ද්‍ර අපසරණීය ක්‍රියාවලිය හෝ වෙනත් ක්‍රමවේදයක් භාවිතා කරලා අපිට පුළුවන් මේ ස්තර දෙක වෙන් කරගන්න පුළුවන්. අපි බලමු මේකේ විශේෂ මේ ඇටෝමේ අපි ඇටෝම ගැන සාකච්ඡා කරොත් එහෙම මේ ඇටෝමේ ඔබට පේනවා ආරක්ෂක බටයක් යොදලා තියෙනවා. හේතුව හුමාල ජනකයේ තුල හුමාල එකතු වෙලා පීඩනය වැඩි වෙලා මේක පුපුරන්න පුළුවන්. ඒ නිසා අපි අනිවාර්යෙන් ආරක්ෂක බටයක් මේකට සම්බන්ධ කරලා තියෙනවා. පීඩනය පාලනය කර ගැනීම සඳහා. ඒ වගේම කන්ඩෙන්සරේ අර වෙනදා අපි කතා කරනවා වගේම පහලින් තමයි ජලය ඇතුළු කරන්නේ. මොකද තාපය ඉවත් කිරීමේ ක්‍රියාවලිය කාර්යක්ෂම කරගන්න ඕන නිසා. මෙන්න මේ කාරණාව දැනගත යුතුයි. එහෙනම් අපි බලමු ඊළඟට මෙන්න මේ ක්‍රමවේදයේ තියෙන වාසි මොනවාද කියලා අපි බලමු. පළවෙනි වාසිය තමයි සරල ආසවණය වගේ නෙවෙයි අපිට තාපය පාලනය කර ගැනීමේ හැකියාවක් තියෙනවා මේ හුමාල ආසවණය කියන ක්‍රියාවලිය හරහා. හුමාල ආසවණය අපිට පුළුවන් තාපය පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන තවත් වාසියක් තමයි සරල ආසවණය වගේ නෙවෙයි තාප ස්ථායි සංයෝග වෙන් කරගන්නත් පුළුවන්. තාප අස්ථායි සංයෝගات වෙන් කරගන්න පුළුවන්. නිස්සාරණය කරගන්න පුළුවන්. ඒකත් තවත් වාසියක් විදිහට සලකන්න පුළුවන්. ඒ වගේම භාගික ආසවණයට වඩා අඩු කාලයක් ගත වෙනවා. මෙන්න මේ ක්‍රමවේද වල අපිට බලන්න අපි දෙන ප්‍රශ්නෙත් එක්ක ඔබට පුළුවන් මේ ගැළපෙන උත්තරයක් ඒ සඳහා ලියන්න. වාසි තාපය පාලනය කරගත හැකි වීම, තාප ස්ථායි වෙන්ම තාප අස්ථායි සංයෝග වෙන් කරගත හැකි වීම. ඒතකොට භාගික ආසවණ සඳහා අඩු කාලයක් ගත වීම මේ කුමාර ආසවණ ක්‍රමයේ තියෙන වාසි විදිහට අපිට සලකන්න පුළුවන්. බලමු අවාසි මොනවාද කියලා. අතන අඩංගු අපද්‍රව්‍ය ප්‍රමාණය වැඩි කාට සාපේක්ෂව දෙකත් අපි ලියමු. භාගික ආසවණයට සාපේක්ෂව. භාගික ආසවණයට සාපේක්ෂව තමයි අපද්‍රව්‍ය ප්‍රමාණය වැඩි වෙන්නේ. භාගික ආසවණයට සාපේක්ෂව අපද්‍රව්‍ය ප්‍රමාණය වැඩි. ඒ වගේම සරල ආසවණ තරම් සාපේක්ෂ සරල ක්‍රමවේදයකුත් නෙමෙයි තියෙන්නේ. ක්‍රමවේදය සරල නෙවෙයි. ඉතහා පාසු නොවේ. ඒකත් අවාසියක් කියලා අපිට සලකන්න. අවාසියක් කියලා සලකන්න මේක වාසි කියලා තියෙන වැරදිලා පුතා. හුමාල ආසවණය යොදා ගැනීමේ වාසි නෙවෙයි. අවාසි විය යුතුයි. ඒ වගේම වාෂ්පශීලී සංඝටක කිහිපයක් තිබුණොත් අපිට මේ ක්‍රමයට වඩා සුසු කවුද? භාගික ආසවණ ක්‍රමයේ තමයි සුසු වෙන්නේ. ඒ කියන්නේ වාෂ්පශීලී සංඝටක කිහිපයක් වෙන් කරගන්න තිබුණොත් වෙන් කරගන්න නම් මේ ක්‍රමවේදයට වඩා භාගික ආසවණ ක්‍රමවේදය සුදුසු වෙනවා. ඉතින් මේ වගේ අපිට වාසි අවාසි අපිට දෙන ක්‍රමවේදයත් එක්ක ගලප ගන්න පුළුවන් වෙන්න ඕන. හොඳයි. අපි බලන්න දරුවනේ සුභානුෂ්පාදන පාඩමේ තියෙන ඊළඟ ආසවණ මූලධර්මය
භාගික ආසවනය කියන මූල ධර්මය සලකා බලමු. මේ භාගික ආසවන මූල ධර්මය අතර වෙන්නේ මොකද්ද? අපිට මෙන්න මේ මූල ධර්මයේ හරහා තාපාංක එකිනෙකට වෙනස්. හරිද? එකිනෙක සමග හොඳින් මිශ්‍ර වන සංඝටක වලින් සැදුණු ද්‍රාවකයක් නැත්නම් සංයෝග අපිට වෙන් කර ගැනීම සඳහා භාගික ආසවන මූල ධර්මය යොදා ගන්න පුළුවන්. මොකද්ද කිව්වේ? තාපාංක එකිනෙකට වෙනස්. එකිනෙක සමග හොඳින් මිශ්‍ර වෙලා පවතින සංඝාටක වලින් සැදුණු ද්‍රාවණයකින් ඒ සංඝාටක වෙන් කර ගැනීම සඳහා භාවිතා කරන මූල ධර්මයක් තමයි භාගික ආසවනය කියලා කියන්නේ. දැන් සරල ආසවනය මොකක්ද උනේ? වාෂ්පශීලී සංඝාටක වලින් වාෂ්පශීලී නොවන ඒවා. දැන් මෙතන කතා කරන්නේ වාෂ්පශීලී සංඝාටක කිහිපයක් තිබුණොත් ඒ සංඝාටක එකිනෙක වෙන් කරගන්නේ කොහොමද කියලා. හැබැයි මේකේ අනිවාර්යම වැදගත්කමක් තියෙනවා. සංසුද්ධව අපිට වෙන් කරගන්න පහසු වෙනවා. මේ තාපාංක අතර පරතරය ගොඩක් වැඩි වුණොත් එimhe පහසුවෙන් අපිට මේ සංඝාටක ටික වෙන් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ භාගික ආසවන සඳහා විද්‍යාගාරයේ භාවිතා කරන්න පුළුවන් ඇටෝමක්. මේ ස්ක්‍රීන් එක ඔබට වම් අත පැත්තේ පේනවා අපි සාමාන්‍ය විද්‍යාගාරයේ භාවිතා කරන්න පුළුවන් භාගික ආසවන කුළුණක්. භාගික ආසවන ඇටෝමක් තියෙනවා නේද? වටාඩි ප්ලාස්කුව තියෙනවා. වටාඩි ප්ලාස්කුවට ඔබට පේනවා මෙන්න මේ හරි සම්බන්ධ කරලා තියෙනවා කුටීර කිහිපයකින් සමන්විත. ඔබට පේනවද දන්නේ මේ වගේ කුටීර කිහිපයකින් සමන්විත අපි කියනවා භාගික ආසවන කුළුණ. භාගික ආසවන කුළුණක් තියෙනවා. ඒ කුළුණේ ඉහළම කෙළවරට සම්බන්ධ කරලා තියෙනවා මොකද්ද? කන්ඩෙන්සරයක්. ඔබට මෙතනත් මේ දකුණු අත පැත්තේ තියෙන පින්තූරයේ තියෙන එකයි වටාඩි ප්ලාස්කුවක් තියෙනවා. වටාඩි ප්ලාස්කුවට අපි එකතු කරන මොකද්ද පුතාලා? අර වාෂ්පශීලී සංඝටක සියල්ල අඩංගු ද්‍රාවණය එකතු කරන මෙතෙන්ට. අපි හිතමු මම ලේසියට ගන්න සංඝටක දෙකයි තියෙන එක ලේ ධන බී කියලා. ඒ ද්‍රාවක මෙතනින් අපි මේ වටාඩි ප්ලාස්කුවට එකතු කරනවා. එකතු කරලා තාපය ලබා දුන්න පස්සේ මොකද වෙන්නේ? මේ දෙන්න වාෂ්ප කලාපයට වාෂ්පයක් විදිහට එකතු වෙනවා. අපි හිතමු මේ දෙන්නගේ තාපාංක වෙනස් කියලා. අපි හිතමු A ගේ තාපාංකය අපි හිතමු 60යි කියලා. අපි හිතමු B ගේ තාපාංකය 90යි කියලා. අපිට පේනවා පැහැදිලි වෙනසක් මේ දෙන්නගේ තියෙනවා. ඒක නිසා අපිට පහසුවෙන් වෙන් කරගන්න පුළුවන් මේ ක්‍රමවේදය හරහා. එතකොට මේ A ධන B කියන එක්කෙනා දැන් මේ මිශ්‍රණය රත් කරාම මොකද මේ දෙන්නම වාෂ්ප වෙනවා. වාෂ්ප වෙලා මේ භාගික ආසවලන කුළුණ දිගේ ඉහළට යනවා. එතකොට මේ භාගික ආසවන කුළුණේ පුතාලා උෂ්ණත්වය එකම අගෙන් තියෙන්නේ නැහැ. උෂ්ණත්වය වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මොකද වෙන්නේ? අපි හිතමු මේ කුළුණේ මෙන්න මේ හරියේ උෂ්ණත්වය 80ට වඩා අඩුයි කියලා. අපි හිතමු මෙන්න මෙතන උෂ්ණත්වය 70ට වඩා අඩුයි. මෙතන ඊට වඩා වෙනස්. එතකොට ඔබට තේරෙනවා මෙන්න මේ වාෂ්ප ඉහළ කලාපයට ගියොත් මෙන්න මේ හරියේදී මොකද වෙන්නේ මේ 90 කියන හින්දා 80 කියන 90ට වඩා අඩු වගයක් නිසා අනිවාර්යයෙන් මේ තාපාංකය 90 වන B කියන එක්කෙනා නැවත ද්‍රව බවට පත් කරලා නැවත එකතු වෙනවා මෙන්න මේ වටාඩි ප්ලාස්කුවටම නැවත එකතු වෙනවා. හැබැයි A කියන එක්කෙනාගේ තාපාංකය 60 නිසා එයා 80ෙත් වාෂ්පයක් විදිහට තියෙන්නේ. 70ෙත් වාෂ්පයක් විදිහට තියෙන අපිට මේ වාෂ්පය අපිට ඉහළින් ලබා ගන්න පුළුවන්. ඒතර මෙන්න මේ හරහා A කියන එක්කෙනා නැවත ඉවතට යනවා. අපිට පුළුවන් ඒ කියන එක්කෙනා මේ කියන්නේ වාෂ්පය කන්ඩෙන්සරය තුළ සිල් කිරීමට ලක් කරලා අපට වෙන් කර ගැනීම පහසු වෙනවා කොනිකල් ප්ලාස්කුව තුලදී. මේ ඒ කියන එක්කෙනා ඒ කියන වාෂ්පය අපිට පුළුවන් ද්‍රව කරලා පහතින් ලබා ගන්න පුළුවන් මේ ක්‍රමවේදය හරහා. අපි මේ ක්‍රියාවට සමාන තවත් ක්‍රියාවලියක් අපි කතාව නැවත ඔයගොල්ලෝ මම මේ කතාව පැහැදිලි කරොත් එහෙම මම මෙතන දැම්මේ A හා B කියලා දෙන්නෙක් නේ දැම්මේ. A හා B කියන එක දෙන්නගේ තාපාංක වෙනස්. ඒ තාපාංක වෙනස් නිසා ඒගොල්ලන්ගේ ද්‍රවවන උෂ්ණත්වය වාෂ්පන උෂ්ණත්වය වෙනස්. අපි තාපය ලබා දුන්නාට පස්සේ මේ දෙන්නම වාෂ්ප කලාපයට එකතු වෙනවනේ. ඒ එකතු වෙන වාෂ්පය වාෂ්ප කලාපයේදී මේ ඉහළ භාගික ආසන කුළු දිගේ ඉහළට යනකොට මේ කුටීර අපි එක එක උෂ්ණත්වල පවත්වා ගතහොත් අපිට පුළුවන් මේ 90ට වඩා අඩු උෂ්ණත්වල මේ කුටීරය පවත්වා ගන්න පුළුවන් නම් අපිට පුළුවන් ඒ B කියන එක නැවත ද්‍රව කරලා පහත වටාඩි ප්ලාස්කුවටම එකතු කරගන්න පුළුවන්. එතකොට A ගේ උෂ්ණත්වය තාපාංකය 60 නිසා එයා 80 වෙදිත් තවදුරටත් වාෂ්පයක් විතර තියෙන්නේ 70 වෙත් තවදුරටත් වාෂ්පයක් තියෙන නිසා අපිට A කියන කෙනා අපිට පුළුවන් භාගික ආසවන කුළුණේ ඉවතට අරගෙන සිසිල් කරගන්න පුළුවන්.
මේ ක්‍රියාවලිය දිග වේලාවක් අපි කිරීම හරහා අපිට මොකද කරන්න පුළුවන්? මෙන්න මේ කොනිකල් පාස්කුව තුළ A ගේ වැඩි ප්‍රතිශතයක් වෙන් කර ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ බටාඩි ප්ලාස්කුව තුළ B ගේ වැඩි ප්‍රතිශතයක් හඳවා තියා ගන්න පුළුවන්. ඒතර මෙන්න මේ ක්‍රමවේදය හරහා අපිට A හා B කියන එකන වෙන් කර ගන්න පුළුවන්. දෙන්නම වාෂ්පශීලී සංඝටක වන නිසා. අතම දරුවනේ මේ භාගික ආසවන ක්‍රියාවලිය හොඳටම තේරුම් ගන්න පුළුවන් ප්‍රායෝගික ක්‍රියාවලියක් වෙන ඔබ දන්නවා බොරතෙල් පිරිපහදුව. ඒතර බොරතෙල් පිරිපහදු කිරීමේ ක්‍රියාවලිය අපි භාවිතා කරන්නේ මෙන්න මේ කියන භාගික ආසවන කියන මූල ධර්ම. අපි ඒකත් පොඩ්ඩක් සලකලා බලමු. දැන් දරුවනේ බලමු භාගික ආසවන මූල ධර්මයේ කොහොමද පෙට්‍රෝලියම් පිරිපහදුවේදී භාවිතා වෙන්නේ කියන කාරණාව. ඔබට පේනවා මේ පින්තූරේ මේ ස්ක්‍රීන් එක ඔබට පේනවා පහලින් නේද? බොරතෙල් ඇතුල් කරනවා. කියන්නේ අධික උෂ්ණත්වයේ රත් කරපු බොරතෙල් මෙන්න මේ නලය හරහා ඇතුල් කරනවා මෙන්න මේ කුටීරයට බොරතෙල්. හරිද? ඒ බොරතෙල් මොකද වෙන්නේ? අධික උෂ්ණත්වය නිසා වාෂ්පයක් විතර තමයි ලැබෙන්නේ. මේ වාෂ්පයක් විතර තමයි එන්නේ. ඒ වාෂ්පය මෙන්න මේක දිගේ ඉහළ නගිනවා. ඒ ඉහළ නගින වාෂ්පයේ මේ අපිට වෙන කුටීර කිහිපයකින් සමන්විතයි. මේ එක් කුටීරේ එක් උෂ්ණත්වවල පවත්වාගෙන යන්නේ. මේ කුටීරේ උෂ්ණත්වයට වඩා මේ කුටීරේ උෂ්ණත්වය අඩුයි. ඊට වඩා මේකේ උෂ්ණත්වය අඩුයි. ඊට වඩා මේකේ උෂ්ණත්වය අඩුයි. ඒක නිසා මොකද වෙන්නේ? මේගොල්ලන් එක් උෂ්ණත්වවලදී එයාලා ද්‍රව බවට පත්වලා සමහර දේවල් ඒ කුටීරෙන් අපිට ඉවත් කරගන්න පුළුවන්. මේ පොඩ්ඩක් වීඩියෝ එක නරඹලිමු. පොඩ බලමු පුතාලා අපි වීඩියෝ එක නරඹලා ඔබට පේනවා නේද? සංයෝග වෙන වෙන විදිය ඔබට පේනවා. ඔබට පැහැදිලි ඇති. ඔබට පේනවා ඩීසල් වල තාපාංකය 250 354 තියෙනවා. මේ පළවෙනි කුටීරේ තියාගෙන ඉන්නවා නේද? 250 354 උෂ්ණත්වය. එතකොට ඩීසල් කියන එක නම් මේ පළවෙනි කුටීරෙන් ඉවත් කරගන්න පුළුවන්. ඊළඟ කුටීරේදී උෂ්ණත්වය 160 250 පවත්වා ගැනීම හරහා භූමිතල කියන එක අපිට ඉවත් කරගන්න පුළුවන්. නැප්තා කියන එක 70ත් 160 උෂ්ණත්වය අපිට ඉවත් කරගන්න පුළුවන්. පෙට්‍රල් 20ත් 70ත් ඉල ගන්න පුළුවන්. ඊට වඩා අඩු උෂ්ණත්වයට ඉහළ වාෂ්ප වෙන අපිට ගෑස් එළියට ගන්න පුළුවන්. නේද? එතකොට මෙන්න මේ ආකාරයෙන් ඔබට පේනවා එක් උෂ්ණත්වවල මේ භාගික ආසන කුලන පවත්වා ගැනීම හරහා අපට සංඝටක වෙන් කරගන්න පුළුවන්. හොඳයි මම හිතනවා ඔබට භාගික ආසවන මූල ධර්ම ගැන අදහසක් එන්න ඇති බොරතෙල් පිරිපහදුවත් එක්ක. ඉතින් ඒ වගේ ක්‍රියාවලියක් තමයි අපි විද්‍යාගාරයේ භාගික ආසවනයේදී භාවිතා වෙන්නේ. කියන්නේ එකිනෙකට වෙනස් තාපාංග තියෙන ද්‍රව්‍ය වාෂ්පශීලී ද්‍රව්‍ය අපිට වෙන් කර ගැනීම සඳහා භාගික ආසවන කියන මූල ධර්මයේ භාවිතා කරන්න පුළුවන්. අපි බලමු මෙන්න මේ ක්‍රමවේදයේ තියෙන වාසි සහ අවාසි මොනවද කියලා සලකලා බලමු. වාසි සහ අවාසි සලකලා බලමු. අපිට තියෙන පළවෙනි වාසිය තමයි වැදගත්ම වාසිය තමයි අඩංගු අපද්‍රව්‍ය ප්‍රමාණය සාපේක්ෂව ඉතා අඩුයි. එහෙනම් අපද්‍රව්‍ය අඩුයි මේක. අපිට අදාළ සංඝටකයේ පමණක්ම වෙන් කර ගැනීමට හැකියාවක් තියෙනවා. හැබැයි තාපාංක අතර වෙනස ගොඩාක් වැඩි නම් ඔබ දැක්ක බොරතෙල් පිරිපාදුවේ තාපාංක අතර වෙනස ගොඩාක් වැඩි නිසා අපිට පහසුවෙන් භූමි තෙල්, පෙට්‍රල්, නැප්තා, ඩීසල් එහෙම නැත්නම් වායු, ගෑස් අපිට වෙන් කර ගැනීමේ හැකියාවක් තිබුණා. ඒ වගේ අපද්‍රව්‍ය ප්‍රමාණය ඉතාම අඩු විදියට අපිට මේ සංඝටක ටික වෙන් කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි වාෂ්පශීලී සංඝටක කිහිපයක් තිබුණොත් ඒවා වෙන් කරගන්න මේ ක්‍රමයේදී දයා ගන්න පුළුවන්. ඒක අපි ප්‍රධාන වාසියක් විදියට සලකන්න පුළුවන් දරුවනේ. අපි බලමු මේකේ තියෙන මේ ක්‍රමයේදී තියෙන අවාසි මොනවාද කියලා. පළවෙනි අවාසි තමයි ක්‍රමවේදී ඉතාම සංකීර්ණයි අපහසුයි. ඒකේ අවාසියක් විදියට අපි සලකන්න පුළුවන් ක්‍රමවේදී සංකීර්ණ හා අපහසු වීම. ඒ වගේම අනිත් ආසවන මූලධර්මයට වඩා මේකේ බල ශක්තියක් යනවා. මොකද වැඩි වේලාවක් තාපය ලබා දෙන්න රත් කරන්න වෙනවා. ඒ නිසා අනිත් ක්‍රමවේද වලට සාපේක්ෂව වැඩි තාපයක් යන එකත් අපට අවාසියක් විදිහට මේකෙදී සලකන්න පුළුවන්. ඒ වගේම තමයි අනික් ආසවන මූලධර්ම වලට වඩා වැඩි කාලයක් ගත වෙනවා මෙම ක්‍රමවේදයේ හරහා සංඝටක වෙන් කරන්න යාමේදී. හොඳයි මම හිතන දරුවන් සියලු දෙනාටම ආසවන මූලධර්ම ගැන සරල අදහසක් එන්න ඇති. ඔබ මේ වීඩියෝ එක 3-4 වතාවක් නරඹලා
අවශ්‍ය දේවල් සටහන් කරගන්න. ඒතර ඔබට විභාගයේදී ප්‍රශ්නයක් ඇහුවොත් මේ හා සම්බන්ධව ඔබට උත්තර සපයන්න පහසු වෙයි.